බුදුරජාණන් වහන්සේට ස්තුති වේවා. නමතමාරය පියාණන් වහන්සේගේ පුත්‍රයන් වහන්සේගේ නාමයෙන් ඔබ ඔබගේ නිවස තුලට මේ සතියේ වැලි කතරේ දිය දහරාව ගලාගෙන යනවා. හාලෙලූයා. ඔබ මම හිතනවා ඔබ ඉහළටත් ඉදිරියටත් යාම ඇති කියලා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. අද මේ ඉරිදා දවසේදී ඔබට දෙවියන් වහන්සේගේ වචනය පැවෙන පිලිප්පි පළවෙනි පරිච්ඡේදයේ 6 වෙනි වදන්තයේ සිටින් වහන්සේ කියනවා ඔබ සම තුල යහපත් වැඩක් පටන් ගත්ත උන්වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. Yes, Muhansi, Jesus Christus Muhansi, Devian Muhansi, Obagi Jitu, Yahapat Patangat, the Kilaman Viswasa, Hallelujah. Yun Muhansi, Yahapat Patangat, Unmas Christus Muhansi, Dawasa Dakwa, Eka Sampona Kanaseka Yana May Viswasa, and you were sitting me Kila Power to Magina, Eva Gamer, Oba Matat Viswasa, Tino, Christus Muhansi, Yankisi. යහපත්යක් ඔබගේ ජීවිතය තුළ පටන් ගත්ත අය උන්වහන්සේගේ දවසට උන්වහන්සේ සම්පූර්ණ කරන අය අතරතුර යම්කිසි දේවල් එන්න පුළුවන් පරාජිත දේවල් බාධා එන්න පුළුවන් නමුත් විශ්වාස කරන්න යහපත් වැඩක් පටන් ගත්ත උන්වහන්සේ ඔබගේ ජීවිතයේ යහපත් දේ සම්පූර්ණ කරන්න යනවා උන්වහන්සේ හාලෙලූයා සම්පූර්ණ කරන අන්තිම සම්පූර්ණ කිරීම ස්වර්ගීය ජීවිතය ඔබට ලබා දෙනවා ඒ අතරතුර ඒ උන්වහන්සේ යහපත්යක් ඔබගේ ජී හාලෙලූයා යම් කුමන දෙයක් ඔබට වුණත් යහපත් දෙයක් පටන් ගන්න එක ඉදිරියටත් යන්නේ යහපතමයි හාලෙලූයා යේමියන් වහන්සේ යහපතමයි ඒ නිසා පිලිප්පියේ 6 වෙනි පරිච්ඡේදය කියන යහපත් දෙයක් පටන් ගන්න උන්වහන්සේ කෙරෙහි විශ්වාසවන්තව සිටින්න උන්වහන්සේ එය සම්පූර්ණ කරනවා උන්වහන්සේ විශ්වාසවන්තයි සම්පූර්ණ වෙන්න හාලෙලූයා ඔබ සමට ජේසු පිහිටයි සන්තෝෂෙන් ජීවත් වෙන්න යහපත් වැඩක් ඔබට උන්වහන්සේ ක්‍රිස්තුස් වහන්සේ යහපත් වැඩක් පටන් ගන්න ඔබගේ ජීවිතය තුළ හාලෙලූයා අපි සමුද බයිබල් පන්තියේ සජීවීව ඒ බයිබල් පන්තියේ මුණ ගැහෙමු ඔබ සැමට ජේසු පිහිටයි